Hello travelers, welcome back to my YouTube channel. thumbnail එක දැක ගමන් ඔයාලා දන්නවා අපි මේ සැරේ යන්න හදන්නේ කොහාටද කියලා. කැම්බෝඩියාවට තමයි අපි යන්නේ. අපේ ෆ්ලයිට් එක තියෙන්නේ රෑ 10:55ට. ඉතින් වෙලාව ටිකක් තියෙන නිසා මම හිතුවා අපේ ටුවර් එක ගැන ඔයාලට වැදගත් වෙයි කියලා හිතන තොරතුරු ටිකක් අරන් ඉන්න ඕන කියලා. අපි මේ සැරේ යන්න තෝරගත්තේ එයා ඒෂියා ෆ්ලයිට් එක. එයා ඒෂියා කියන්නේ බජට් එයාලයින් එකක්. එතකොට ලංකාවේ ඉඳන් කැම්බෝඩියා වලට ඩිරෙක්ට් ෆ්ලයිට්ස් නැහැ. ඉතින් ඒ නිසා අපිට එහෙට යන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි සිංගප්පූරුවට ගිහින් එතනින් වෙනම ෆ්ලයිට් එකක කැම්බෝඩියා වලට යන එක. ශ්‍රී ලංකන් පාස්පෝර්ට් හෝල්ඩර්ස්ලට සිංගප්පූරුවට වීසා ඔන් අරයිවල්. ඉතින් ඒ නිසා ලේසියෙන් අපිට අවශ්‍ය ඩෙස්ටිනේෂන් එකට යන්න පුළුවන්. කැම්බෝඩියා වල ප්‍රධාන එයාපෝර්ට්ස් දෙකක් තියෙනවා. එකක් පැනොම් පේ අනික සියම් රීප් වල. එතනින් අපි යන්නේ සියම් රීප් වලට. ඉතින් යන්න කලින් තව විශේෂ දෙයක් කියන්න ඕන. ලංකාවේ අය කැම්බෝඩියා වලට වීසා ගන්න ඕන. ඒ වීසා එකක් තමයි ඇප්ලයි කරන්න ඕන. ඒ ගැන සම්පූර්ණ විස්තරයක් මම ඉස්සරහ වීඩියෝ එකකින් ඔයාලට අරන් එන්නම්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපි කැම්බෝඩියා වලට යන්නේ. දැන් අපිට යන්න වෙලාව හරි. ඉතින් එහෙනම් අපි යන ගමන් තව වැඩි විස්තර කතා කරමු. අපි දැන් මේ කොළඹ කටුනායක හයිවේ එකේ ඉන්නේ එයාපෝට් එකට යන ගමන්. අපි දැන් ඉන්නේ කටුනායක එයාපෝට් එකේ. මෙතන ඉඳලා ෆ්ලයිට් එකට බෝඩ් වෙනකන් ෆලෝ කරන්න ඕන ප්‍රොසීජර් එක මොකක්ද කියන එක මම ඔයාලට යන ගමන් බ්‍රීෆ් කරන්නම්. මේ තියෙන්නේ ඩිපාචර් එකේ මේන් එන්ට්‍රන්ස් එක. එතන සිකියුරිටි එකට ටිකට් එක පෙන්නලා ඇතුළට යන්න පුළුවන්. ඒ වගේම එයා ටිකට් එකක් නැති කෙනෙක්ට උනත් ඉස්සරහ තියෙන මේ කවුන්ටර් එකෙන් රුපියල් 500ක් ගෙවලා එන්ට්‍රන්ස් ටිකට් එකක් අරන් මේන් ලොබි එක ළඟට වෙනකල් යන්න පුළුවන්. මේන් එන්ට්‍රන්ස් එකෙන් ඇතුළට ගියාට පස්සේ අපිට හම්බ වෙන්නේ මෙන්න මේ බෑග්ස් ටික. තාමත් ඔයාලා සල්ලි මාරු කරගෙන නැත්නම් ලංකාවේදී මාරු කරගන්න හම්බෙන අන්තිම තැන තමයි මෙතන. ගොඩක් රටවල් ලංකාවේ රුපියල් මාරු කරන්නේ නැති නිසා බැරි වුණු කෙනෙක් ඉන්නවා නම් මෙතනින් මාරු කරගෙන යන්න. එතකොට කාම්බෝජියාවේ යද්දී ඔයාලට ඕන වෙන්නේ US ඩොලර්ස්. ඒ හින්දා ඔයාලා ළඟ තියෙන රුපියල් අනිවාර්යයෙන්ම මතක ඇතුව ඩොලර්ස් වලට මාරු කරගෙන යන්න. ඊට පස්සේ අපි මේ යන්නේ මේන් ලොබි එකට. එන්ට්‍රන්ස් ටිකට් එකක් අරන් ඇතුළට එන අයට එන්න පුළුවන් අන්තිම තැන තමයි මෙන්න මේ ලොබි එක. මේන් ලොබි එකේ තමයි එයාපෝට් එකට ඇතුල් වෙන මේන් සිකියුරිටි චෙක්-ඉන් එක තියෙන්නේ. එතනදී අපි අරන් යන සියලුම දේවල් අපේ බැගේජස්, ෆෝන්ස්, වොලට්ස්, බෙල්ට්ස් සේරම ස්කෑන් වෙනවා. අපි දැන් මේ එතනින් ස්කෑන් කරගෙන යනවා චෙක්-ඉන් වෙන්න. මෙන්න මේ වගේ ස්ක්‍රීන් එකේ බලන්න ඔයාලා යන ෆ්ලයිට් එකට අදාළ චෙක්-ඉන් කවුන්ට් එක මොකක්ද කියලා. ඒ ස්ක්‍රීන් එකේ ෆ්ලයිට් නම්බර් එක, ස්ටේටස් එක එහෙම ඩිස්ප්ලේ වෙනවා. එතනට ගිහින් පාස්පෝර්ට් එකයි ටිකට් එකයි දුන්නම ඔයාලට බෝඩින් පාස් එක ගන්න පුළුවන්. මෙතනදී ඔයාලගේ චෙක්-ඉන් ලගේජස් එහෙම තියෙනවා නම් ඒ ලගේජස් එතනට බාර දීලා ඊළඟට අපි යන්න ඕන ඉමිග්‍රේෂන් එකට.
ඉමිග්‍රේෂන් එකට යන්න කලින් මෙන්න මෙතන තියෙනවා ඩිපාර්චර් කාඩ්ස්. ඒක ෆිල් කරගෙන තමයි ඉමිග්‍රේෂන් එකට යන්න ඕනේ. මේ ඩිපාර්චර් කාඩ් එකේ අපි යන ෆ්ලයිට් නම්බර් එක, පාස්පෝර්ට් නම්බර් එක, නම, ඇඩ්‍රස් එක, අපි යන්නේ කොහෙටද, අපි යන පර්පස් එක වගේ විස්තර තමයි ෆිල් කරන්න තියෙන්නේ. ඒ විස්තර සම්පූර්ණයෙන් ෆිල් කරගෙන අපි යන්න ඕන ඉමිග්‍රේෂන් එකට. කටුනායක එයාපෝට් එකේ ඉමිග්‍රේෂන් එක තියෙන්නේ ෆස්ට් ෆ්ලෝර් එකේ. එතනට යන්න කලින් මෙතන සිකියුරිටි ඔෆිසර්ස්ලා අපේ ඩොකියුමන්ට්ස් ටික චෙක් කරලා බලලා තමයි යවන්නේ. අපි දැන් ආවා ඉමිග්‍රේෂන් එකට. එතනදී ඉමිග්‍රේෂන් ඔෆිසර්ස්ලා අපේ පාස්පෝර්ට්, බෝඩින් පාස් එහෙම චෙක් කරලා බලලා ලංකාවෙන් නීත්‍යානුකූලව අපි පිටත් වුණ විදිහට අපේ පාස්පෝර්ට් එකේ සීල් කරලා දෙනවා. එතනින් පස්සේ අපි මේ දැන් ඇවිල්ලා ඉන්නේ ඩියුටි ෆ්‍රී එකට. මෙතන තියෙනවා චොක්ලට්ස්, කොස්මැටික්ස්, ලිකර්, සුවෙනියර්ස් එහෙම අවශ්‍ය කෙනෙක්ට මෙතනින් ඩියුටි ෆ්‍රී ප්‍රයිස් එකට ඒ දේවල් ගන්න පුළුවන්. අපි නම් ඉතින් ටුවර් එකක් යන්න නිසා මුකුත් ගත්තේ නැහැ. ඩියුටි ෆ්‍රී එකෙන් පස්සේ අපි බලන්න ඕන අපි ෆ්ලයිට් එකට බෝඩ් වෙන ගේට් එක මොකක්ද කියන එක. එක බෝඩින් පාස් එකේ ප්‍රින්ට් වෙලා තියෙනවා. අපේ ගේට් එක ගේට් නම්බර් 10. මේ තියෙන්නේ ගේට්ස් නම්බර් 6 ඉඳන් ගේට් නම්බර් 14 වෙනකල් මේ පැත්තට. ඒ පැත්තේ තමයි අපේ ගේට් එකක් තියෙන්නේ. අදාළ ගේට් එකට ගියාට පස්සේ ෆයිනල් සිකියුරිටි චෙකින් එක තියෙනවා. එතනදිත් කලින් වගේම අපි ළඟ තියෙන සියලුම දේවල් ස්කෑන් කරනවා. එතන නම් වීඩියෝ කරන්න දෙන්නේ නැහැ. ඉතින් ඒ නිසා අපිට එතන වීඩියෝ කරගන්න බැරුව ගියා. ෆයිනල් සිකියුරිටි චෙකින් එකෙන් පස්සේ අපි යන්නේ ෆ්ලයිට් එකට බෝඩ් වෙන්න. අපි මේ යන ගමනේදී මැලේසියාවල ට්‍රාන්සිට් එකකින් පස්සේ තමයි චැංගි වලට යන්නේ. ඉතින් ඊයේ රෑ 11ට ලංකාවෙන් ඇවිත් අද උදේ 7:20ට අපි යනවා සිංගප්පූරුවේ චැංගි ඉන්ටර්නැෂනල් එයාපෝට් එකට. දැන් අපි මේ ආවේ සිංගප්පූරුවේ චැංගි එයාපෝට් එකට. මෙතන අපිට තියෙනවා පැය 6ක වගේ ට්‍රාන්සිට් ටයිම් එකක්. ඒ විස්තර මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියන්නේ නැහැ. අපි කැම්බෝඩියා ටුවර් එකෙන් පස්සේ ආයෙත් යනවා සිංගප්පූර් වලට. ඒ vlog series එකේදී මම ඒ විස්තර ඔයාලට අරන් එන්නම්. දැන් අපි යන්නේ අපේ ෆයිනල් ඩෙස්ටිනේෂන් එක වෙන සියම් රීප් වලට යන ෆ්ලයිට් එකට. ඔන්න අපි ආවා සියම් රීප් වලට. අපි දැන් ඉන්නේ සියම් රීප් ඉන්ටර්නැෂනල් එයාපෝට් එකේ. මේක පොඩි හැබැයි හරි ලස්සන එයාපෝට් එකක්. අපි දැන් මේ ෆ්ලයිට් එකෙන් බැහැලා අරයිවල් එකට පයින් යන ගමන් මෙහෙනම් ටිකක් නීති රීති වැඩි. අපිවත් තියාගෙන විස්තර ඇහුවා. අපි ආවේ ඇයි, අපි යන්නේ කොහෙද, කොච්චර දවසක් ඉන්නවද වගේ දේවල්. අපි හැම ඩොකියුමන්ට් එකක්ම සහ එයාලා ඇහුව දේවල් වලට අපි කලබල වෙන්නේ නැතුව උත්තර දුන්නා. ඉතින් ඒ නිසා අපිට නම් ප්‍රශ්නයක් උනේ නැහැ. අනිත් එක තමයි මෙහි එයාපෝට් එකේ ඉන්න ඔෆිසර්ස්ලාටත් ටිකක් භාෂා ප්‍රශ්න තියෙනවා. ඉතින් ඒ දේවල් නිසා අපිට මේ එයාපෝට් එක ඇතුලේ නම් වීඩියෝස් ගන්න උනේ නැහැ. ඔන්න ඔය විදිහට තමයි අපි ලංකාවේ ඉඳන් සියම් රීප් වලට ආවේ. ඉතින් ඔයාලට මේ ආව ගමන ගැන මොන හරි දැනගන්න දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න.
කම්බෝජියාවට ඇවිත් අපි කියපු ලස්සන තැන්වල අත්දැකීම් ඔයාලත් එක්ක බෙදා ගන්න තවත් අලුත් වීඩියෝ එකකින් ඔයාලව ළඟදිම හම්බ වෙන්න එන්නම්. එතකල් මගේ channel එක subscribe කරලා තියාගන්න.